full page background image එකක් කොහොමද හරි විදිහට දාන්නේ කියලා අද අපි වීඩියෝ එකේ කතා කරනවා. එහෙනම් යමු වීඩියෝ එකට. ආයුබෝවන් මගේ front end යාළුවෝ හැමෝටම මේ ඔබ එකතු වෙලා තින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ full page background image එකක් කොහොමද ගේන්නේ කියලා. background image එකක් අපි ගේන්නේ ගොඩක් වෙලාවට ඒ site එකේ පොඩ්ඩක් අර look and feel එක වැඩි කරන්න ඒ වගේ අපි image එකක් ගේනවා ගොඩක් වෙලාවට. ඉතින් හරි. අද අපි ඒක කොහොමද හරි විදියට කරන්න කියන එක අද මේ වීඩියෝ එකෙන් මම කතා කරනවා. යමු කෙලින්ම වීඩියෝ එකට. හරි. දැන් අපි පෙන්නමු image එක මොකක්ද අපි දාන්න යන්නේ කියලා. මේ තියෙන index page එක මේකේ images වල මම තියනවා මම දාලා තිනවා image එක. මට මේ image එක ගේන්න ඕන කියමු හිතමු background එක හැටියට. හරි. එතකොට මේ body tag එකට තමයි මම දාන්න යන්නේ. මම මේක body හරි මට wrapper එකට උනත් දෙන්නත් පුළුවන්. මම එන wrapper එකටම කෙලින්ම දෙන්නම්කෝ. මොකක්ද wrapper ID එක ID කියලා තියෙනවා ID wrapper. මෙන්න මේකට මම මුලින්ම background එක විදිහට URL කියලා අපිට URL එක දෙන්න පුළුවන්. ඒ URL එකට දෙන්නේ imgs ඒ කියන්නේ images ඇතුලේ තියෙන beach කියලා තමයි දෙන්නේ. දැන් බලන්න මම ලියලා තියෙන්නේ කොහොමද URL නිකන් වරහන මේ සංගල වරහන නෙමේ. මෙන්න මේ වරහන දැම්මා images ඇතුලේ beach.jpg. මම මේක save කරපු ගාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ image එක ආවා. මේ sample text කියලා ඇවිල්ලා තියෙන ඇත්තටම මෙන්න මේ sample text කියන h1 එක. ඉතින් මේක full page ආවේ නෑ නේද? ඔව්. full page height එක එන්නේ නැත්තේ. මොකද මේකේ තියෙන content height එකට තමයි මේක පේන්නේ. දැන් අපි හිතමු මේකත් මම දැම්මේ නැහැ කියලා. මේකත් නැහැයි කියලා හිතමුකෝ. එතකොට මේක පේන්නෙම නැහැ. හරිද? හරි. දැන් අපි ඒ වගේ වෙලාවකට කොහොමද මේක කරන්නේ? එතකොට මේකට කරන්න නම් අපි ලියන්නේ මෙන්න මේ ටික. මුලින්ම height එක 100 VH වෙන්න. හරිද? එතකොට මේක මේ විදිහට පෙන්වනවා. දැන් බලන්න මොකද්ද මෙතන වුනේ. මේ image එක perfectly ආවට මේකෙන් පස්සේ තව image එක repeat වෙලා වගේනේ. එතකොට මම මේ repeat එක නැති කරන්නේ කොහොමද? repeat එක මම නැති කරන්නේ background repeat එක no repeat කියලා දාන්න. no repeat දැම්මම මොකද උනේ? no repeat දැපුවම දැන් repeat වෙන එක නැති වුණා. හැබැයි මේක වටේට සුදු තියෙන්නේ. හරි. ඒක මම කොහොමද කරන්නේ? මම මෙතනට දානවා background size කියන එක cover කියලා දානවා. cover කිව්වහම ගොඩක් දුරට මේක හරි ගියා නේද? හැබැයි මම මේක refresh කරපුවාම ඕගලන්ට පේනවද මේක පොඩ්ඩක් අර හරි විදිහටම යන්නේ නැහැ කියලා. දැන් අපි බැලුවොත් මේ image එක ටිකක් අර දැන් මේ මෙන්න මේ මැද තියෙන එක ගැන හොඳට බලන්න. මේ image එකේ මේ මැද එහාට මෙහාට යනවනේ. ඒ කියන්නේ මොකද්ද මම මේ කරන්න හදන්නේ? මේ සම්පූර්ණ image එකේ center එක ගැන අපි වැඩිපුර focus එකක් දෙන්න කියන එකනේ. කියන්නේ center එකට වැඩි focus එකක් දෙනවයි කියන්නේ. මම මේක මේක resize කරද්දී ඕගොල්ලන්ට පේනවද මේ එක එක view වලදී මෙන්න මේ center එක කෙරොලට යනවා. ඒතර එහෙම වෙන්න බෑ. එහෙනම් මම මෙතනට කියනවා background position එක center කරන්න කියලා. එහෙම center කරන්න කිව්වහම මම මේක refresh කරද්දි මෙන්න මේ background මෙන්න මේ image එක මෙන්න මේ center එක හොඳට බලන් ඉන්න මෙතන මේ පැත්තේ center එක හැම වෙලාවෙම මේ center එක visible. දැක්කද? මේ center එක visible. දැක්කද? අන්න ඔය විදිහට තමයි අපි background image එකක් හරි විදිහට ගේන්නේ. හරි. එතකොට දැන් මේ sample text එක මෙතනදී තියෙන්නේ මට මේ මැද්දට ගේන්න ඕනයි කීම හිතමුකෝ. මෙන්න මේ contain එක ඇතුලේ තමයි තියෙන්නේ sample text එක. මම contain එක අල්ලන්නම්. dot container display flex කියලා දාන්නම්. මැදට ගේන මට තියෙන මොකද්ද? justify content center කිව්වා. මැදට ගේන්න align items center. කිව්ව ගාම මෙතනටත් මම height එක මම දෙන්න 100 VH කියලා. මොකද මෙයාටත් තියෙන ඒ size එකම හින්දා එච්චරම හින්දා. ඒතර මේ තියෙන හරියට මැද්දට වෙලා ලස්සන්ට තියෙනවා.
ඉතින් හරි ඉතින් මම මේ කෙටි වීඩියෝ එකක් ගෙනාවේ සමහරවිට ඕගොල්ලන්ටත් මේ වගේ රික්වයර්මන්ට් එන්න පුළුවන්. මොකද ගොඩක් වෙලාවට බෑග්ග්‍රවුන්ඩ් ඉමේජස් දානවා විතරයි අපි ගොඩක් දුරට කල්පනා කරන්නේ ඉමේජ් එකේ අපිට පෙන්වන්න ඕන හරිය රීසයිස් කරද්දී හැම ඩිවයිස් එකටම මේක සෙන්ටර් වෙනවද? ඒ අපිට ඕන කරන එක පේන්නේ නැතුව වෙන වෙන ඉමේජ් එකේ ඕන නැති පැත්ත අපිට වැඩියෙන් පෙන්වන්න ඕන පැත්ත ඉමේජ් එකේ පේන්නේ නැති වුණොත් ඒ රීසයිස් කරද්දී එක ඩිවයිස් වලට එතකොට අපි මේ ඉමේජ් එකේ ගන්න පුළුවන් ලුක් මේ වාසි ටික ගන්න බැරි වෙනවා. ඉතින් ඒ නිසා තමයි මම අද මේ වීඩියෝ එක ගෙනාවේ. එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට යූස්ෆුල් වෙන්න ඇති ඔයගලන්ගේ ෆියුචර් ප්‍රොජෙක්ට් වලට. එහෙනම් මේ ටෙක්නික්ස් උත් පාවිච්චි කරන්න අපි මේ පාවිච්චි කරපු දේවල්. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe එකකුත් දාන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ අපි හම්බෙමු. එහෙනම් හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.